අයිබෝන් කියල පිළිගන්නවා ඔයාලා හැම දෙනෙක්කොම ඉන්ෆිනිටි පැසින් YouTube channel එකට. ඉතින් මං අද ඔයාලට අරගෙන ආවේ Adobe Photoshop latestම version එක. ඉතින් ඇත්තටම කිව්වොත් මේක කිසිම වෛරස් එකක්වත් malware එකක්වත් නැති pre-activated කරපු version එකක්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඉතින් download links මම description එකේ දාලා තිනවා. ඔයාලට පුළුවන් description එකට ගිහිල්ලා ඒ තියෙන link එකෙන් ගිහිල්ලා මේ software එක download කරගන්න. ඉතින් ඇත්තටම කිව්වොත් මම මේක zip file එකක් විදිහට තමයි දාලා තින්නේ. ඔයාලට මේක download කරගත්තට පස්සේ extract කරගන්න නම් අනිවාර්යෙන්ම WinRAR software එක ඕනේ කරනවා. ඉතින් ඔයාලගේ PC එකේ WinRAR software එක install කරගෙන නැත්නම් ඒකත් description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා install කරගන්න මුලින්ම. ඉතින් ඔයාලා WinRAR software එක install කරගත්තට පස්සේ ඔයාලට පුළුවන්කම ලැබෙනවා මේ zip file එක extract කරගන්න. ඉතින් ඔයාලා මේක right click කරලා මේ විදිහට extract කරගන්න යද්දි ඔයාලගෙන් අනිවාර්යෙන්ම මෙතනදී password එකක් ඉල්ලයි. ඉතින් password එකත් මම description එකේ දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒ password එක copy and paste කරලා මෙතනදී මේක extract කරගන්න. ඉතින් zip file එක extract වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට folder එකක් create වෙලා තියෙනවා. ඉතින් මේ ෆෝල්ඩර් එක ඔයාලා ඕපන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ෆයිල්ස් ටිකක් තියෙනවා. ඉතින් ඒකේ තුන්වෙනියට තියෙන ෆයිල් එක තමයි ඔයා මුලින්ම ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඔයාලා ඒක normally මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් ඊට පස්සේ normal step by step මෙන්න මේ විදිහට මේක ඔයා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. හරි ඔයාලා ඒක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙතන පළවෙනියටම තියෙන setup එකත් ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් ඒකත් normally open කරගෙන මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේ setup දෙකම මේ විදිහට install කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ desktop එකේ Adobe Photoshop කියලා මේ විදිහට desktop icon එකක් create වෙලා තියෙනවා. ඉතින් අපි එහෙනම් බලමු software එක open කරලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව software එක open වෙනවා. ඉතින් ඇත්තරම කිවොත් මේක මං කලිනුත් කියෝ වගේ pre-activated කරපු version එකක්. ඒ කියන්නේ මේක activate කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේක කිසිම virus එකක් හෝ malware එකක් අඩංගු වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට කිසිම බයක් නැතුව ඔයාලගේ virus guard එක on එකේ තියෙද්දිම මම මේ කරපු විදිහට මේක install කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලා තාමත් ඉන්ෆිනිටි පැස් YouTube channel එක subscribe කරලා නැමෙ නම් ඉන්නේ subscribe කරලා set වෙන්න කියලාත් මතක් කරනවා. ඉතින් තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන්න. ගිහින් එන්න. ඔයාලට ජය වේවා.